expiry date කියලා මේ තියෙන මෙන්න මෙතන ගහලා තියෙනවා. ඔන්න ඔහම තියෙනවා. ඔන්න ඔක හොඳට පේනවා. දැන් මේක expiry මේ මොකද්ද මේ බෑග් එක? මේවා තමයි දැන් මේ හැමදැනම බෙදලා තියෙන්නේ. දැන් මේක ඇතුලේ අපි අරලා බලමුකෝ. මේ තියෙන්නේ මොනවාද මේ තියෙන්නේ? මේ හාල්ද? මේක ඇතුලේ තිබිලා නැහැනේ දෙයියනේ. හාල්. මේ උරය පමණයි යොදාගත්තේ. අමු සුද්ධ සිංහලෙන් කියලා තියෙනවා මේ පෝස්ට් වල. මේවා ලැබිච්ච මිනිස්සු තමන්ගේ වල ෆොටෝ දාලා කියනවා මේකේ හාල් නෙමෙයි තිබුණේ මේ බිස්කට් අරවා මේවා මෙන්න මෙව්වක් තිබුණේ කියලා. එකක්වත් කල්පැනලා නැහැ. ඉතින් දැන් ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රශ්නේ ඇති කරේ වෙන රටක මාධ්‍ය වලට ඕන විදියට. ආයුබෝවන් මගේ නම චිරන්ත අමරසිංහ සිවිල් අයිතිවාසිකම් හා මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරී අපේ ලංකාවේ ඉතිහාසයේ බරපතලම වර්ෂාවක් වගේම කුණාටු තත්ත්වයක් ඇති වෙලා මේ රටේ ජනතාව දැඩි විශාල පිරිසක් ආපදාවකට පත් වෙලා තියෙන මොහොතක තමයි අද මේ වීඩියෝ එක කරන්නේ විශේෂ මාතෘකාවක් සම්බන්ධයෙන්. අපි දන්නවා මේ වෙලාවේ මේ වැටිච්ච ජනතාවට මේ රටේ ජනතාව දැන් අන්ත අසරණ වෙලා ඉන්න මොහොතක ඔවුන්ට අත්‍යවශ්‍ය ආහාර පාන වියලි ද්‍රව්‍ය ආදී දේවල් සැපයීම සඳහා වර්තමාන රටේ පුරවැසියන් රජය ඒ වගේම වෙනකුත් රටවල් අපේ රටත් එක්ක හිතමිත්‍ර රටවල් කටයුතු කරමින් පවතිනවා. මෙහිදී අපි දකින්නට ඕන එක දෙයක් තියෙනවා. මේ වෙලාවේදී මේ කාරණාව සම්බන්ධයෙන් අපි ලංකාවේ දේශපාලන අධිකාරියට කියන්නේ මිනිස්සු පැහැදිලිව පෙන්눔 කරන්නේ මේ විදිය ව්‍යසනයකදී මේ විදිය ආපතාවකදී දේශපාලනය කරන්න ලෑස්ති වෙන්න එපා. දේශපාලනය ඔබ කරනවා නම් දේශපාලනය කරන්න වේදිකාවක් තියෙනවා. ඒ වේදිකාවේ දේශපාලනය කරන්න. අසරණ මිනිස්සුන්ව යොදාගෙන දේශපාලනය කරන්න මිනිස්සුන්ගේ මේ අසරණභාවය යොදාගෙන දේශපාලනය කරන්න සූදානම් වීම ඒසේ සිදු කිරීම ඉතාමත් වැරදි සහගතයි කියන කාරණාවේ අපි දිගින් දිගටම ඉන්නවා. දැන් එතකොට මේ අවස්ථාවේදී ලංකාවට ආධාර ලබා දෙන රටවල් අතර අපි දන්නවා මේ වෙලාවේ අපේ ලොකු අයියා අපිට ඉන්න ලොකු අයියලා කීප දෙනෙක් එක්කෙනෙක් තමයි ඉන්දියාව. ඒ වගේම අපි දන්නවා බංග්ලාදේශය, පාකිස්තානය ඇතුළු මේ රටවල් රාශියක් මේ වෙලාවේ මේ ලංකාවේ තියෙන ව්‍යසනයට ඕස්ට්‍රේලියාව වගේ මේ බටහිර මැද පෙරදිග මේ සියලු රටවල් රාජ්‍යයන් එකතු වෙලා මේ රටේ අසරණ වෙච්ච මේ අහිංසක ජනතාවට මේ වෙලාවේ උදව් උපකාරක් සිදු කරනවා. විශේෂයෙන්ම ආධාර විශේෂයෙන්ම වියලි ද්‍රව්‍ය ආහාර ලබා දීමට කටයුතු කරමින් සිටිනවා. දැන් පසුගියදා පාකිස්තානයේ නෞකාවක් ලංකාවට ඇවිල්ලා තිබුණා මේ ව්‍යසනයේ වීමට පෙර. ඔවුන් ඇවිල්ලා හිටියේ පුහුණු අභ්‍යාසයක් සඳහා. එය යුද නෞකාවක්. ඒකේ නම PNS සයිෆ් කියන නෞකාව ලංකාවේ වරායේ තිබුණා. එතකොට මේ ව්‍යසන තත්ත්වය ඇතිවීමත් සමග ඒ නෞකාවේ අයගේ සහාය ලබා දීම සඳහා ඔවුන් කටයුතු කරලා තිබුණා. විශේෂයෙන්ම ඒ නෞකාව තුල හෙලිකොප්ටරයක් තිබුණා. මේ හෙලිකොප්ටරය යොදාගෙන අපේ ගුවන් හමුදාවේ නියමුවන්ගේද සහාය ඇතිව ඒ අවශ්‍ය ස්ථානවලට ගිහිල්ලා මිනිස්සුන්ට අවශ්‍ය ආහාර ද්‍රව්‍ය බෙදීමටත් මිනිස්සුන් බේරා ගැනීමේ මෙහෙයුම් මුදා ගැනීමේ මෙහෙයුම් සිදු කිරීමටත් කටයුතු සිදු කරලා තිබුණා. නමුත් දැන් ප්‍රශ්නේ ඇති වෙන්නේ මේ පාකිස්තානය විසින් ලංකාවට මේ ව්‍යසනයේදී මේ අසරණ වෙච්ච දැසේ කඳුළු පිරිච්ච කෑම වේල හොයාගන්න බැරුව Tamanට ජීවත් වෙන්න ගේ නැති වෙලා දැන් මේ වෙනකොට අනාථ කඳුරු වල රැඳිලා ඉන්න මේ ජනතාවට කැකින් පරිත්‍යාග ඉදිරිපත් කරනකොට පාකිස්තානය විසින් මේක දකිනවා ඉන්දියානු ජනතාව නෙමෙයි. අපි රජය කියන්නෙත් නෑ. මේ ඉන්දියානු මාධ්‍ය මේ පාකිස්තානය විසින් හිත හොඳ කමින් තමන්ගේ නෞකාව ඇවල්ලා තිබුණේ මේ ව්‍යසනයක් බලාගෙන නෙමෙයි. තමන්ගේ නෞකාවේ ආහාර ද්‍රව්‍ය ගොඩක් තිබුණේ නෑ. නමුත් ඔවුන්ට පුළුවන් මට්ටමින් නෞකාව හා ඊට අමතරව අපි දන්නවා පසුකාලීනව අපේ කඩවලින්ම ඔවුන් ගිහිල්ලා මිලදීගෙන ඒවා බඩු පැකට් හැටියට ඇසුරුම් කරලා මේවා ජනතාව අතරට මේ පීඩාවටපත් ජනතාව අතරට බෙදා හරින්නට කටයුතු කරලා තිබුණා. එතකොට කොටිකාවත්ත මේ ප්‍රදේශවලට මේවා බෙදලා තියෙනවා. එතකොට මේ බෙදන්න යන වැඩපිළිවෙල පටන් ගන්නකොටම මේ බලන්න
ඉන්දියාවේ NDTV මාධ්‍ය වාර්තා කරනවා expired pack relief to flood hit Sri Lanka sparks outrageous death count rises. ඒකයි මේකේ දැන් මේ කියන්නේ මේ පාකිස්තානයේ විසින් ලංකාවට පරිත්‍යාග කරන ලද මේ රටේ මේ අසරණ වෙච්ච ජනතාවට පරිත්‍යාග කරන ලද මේ කෑම පැකට් වල තියලා දෙන්නේ මේ කල් පැනපු කල්ලිකුත් වෙච්ච දේවල්. මේ සඳහා දිගින් දිගටම ඒ වගේම මේ තවත් මාධ්‍ය ආයතනයක් theprint.in වලත් මේ විදියට ඉන්දියාවේ ජනතාව නෙමෙයි ඉන්දියාවේ රජයටත් වඩා මාධ්‍ය මේක විකෘති කරලා බොරුවක් හදලා ගිහිල්ලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය තුල අපේ ලංකාවේ සමාජ මාධ්‍ය තුලත් මේ අදාළ ඡායාරූප දාගෙන ඔවුන් පෙන්නනවා මේ දෙන බඩු මල්ලේ එක්ස්පයරි ඩේට් කල්ලිකුත් වීමේ දිනයක් ගාලා තිනවා. ඒක එක්ස්පයර් වෙලා ඒකට අනුව බැලුවොත් ඒ බඩු මල්ල එක්ස්පයර් වෙලා. ඒ කියන්නේ මේ හාල් පැකට් එක එක්ස්පයර් වෙලා. මොකද්ද මේ බඩු මල්ල? මේ බඩු මල්ල පැහැදිලිව අපි ගාව තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මේ බඩු මල්ල. එතකොට මේකේ පැහැදිලිව තියෙනවා මොනවද මේක white rice Pakistan product of Pakistan. මේක මේ translate වෙලා ආවට පස්සේ ඔබට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන super basmati grade 1 කියන rice packet වලින් ගිහිල්ලා තියෙනවා. දැන් මම ලස්සන වැඩක් කරනවා. මේ හාල් ගෝණියක් මංගාවක් තියෙනවා. මේ කොටිකාවත් ආශ්‍රිතව මේ විදියට මෙන්න මේවා තමයි බෙදුවේ. ඒගොල්ලෝ බෙදුවා මේවා. හරි මේවා ගෙනියලා ගුවනින් දැම්මා. මේවා ගුවනින් දානකොට ප්‍රශ්නයක් ඇති වෙනවා. මොකද්ද ප්‍රශ්නේ? මේවා මේ පොලිතීන් බෑග් වල දාලා ගුවනින් දාන්න බෑ. වැටිච්ච ගමන් පටාස් ගාලා කෑලි ඔක්කොම ඇතුලේ තියෙන බඩු ඔක්කොම විසික් වෙලා යනවා. එතකොට ඒ සඳහා වුන් යොදාගත්ත මොනවද? නැවේ තිබිච්ච දැන් අපි දන්නවනේ අපේ ගෙවල් වල අම්මලා තාත්තලාත් ඕක කරනවනේ. ගෙදරට ගෙන ආපු ඉතුරු වෙච්ච බෑග්, පොලිතීන් බෑග්, shopping බෑග්, හාල්ලුර ඔක්කොම ලස්සනට ගොඩ ගහන්නේ. ලස්සනට එකතු කරලා තියාගන්න හදිස්සියකට ඕන වුණාම ටක් ගාලා පුතේ මේක දාගෙන යන්න කියලා දෙන්න බෑග්. අන්න ඒ වගේ ගොඩ ගහලා තිබිලා තිනවා මේ නැවේ ඇතුලේ ඒ යුද නෞකාව ඇතුලේ ඒගොල්ලෝ අවුරුදු ගානක් තිස්සේ කාපු හාල් පැකට් වල මෙන්න මේ ඇසුරු මේ වලට දාලා තිනවා. දැන් මේක මෙහෙම බැලූ බැලමටම ඕගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ කියන ප්‍රශ්න සහගත එක්ස්පයරි ඩේට් එකත් මේකේ තියෙනවා. මේ තියෙන්නේ එක්ස්පයරි ඩේට් කියලා මේ තියෙන්නේ මෙන්න මෙතන ගහලා තියෙනවා. ඔන්න ඔහම තියෙනවා. ඔන්න ඔක හොඳට පේනවා. දැන් මේක එක්ස්පයරි මේ මොකද්ද මේ බෑග් එක? මේවා තමයි දැන් මේ හැමදැනම බෙදලා තියෙන්නේ. දැන් මේක ඇතුලේ අපි අරලා බලමුකෝ. මේක අපි අරලා බලමු. මේ තියෙන්නේ මොනවාද මේ තියෙන්නේ? මේ හාල්ද? මේ හාල්ද? මේ තියෙනවා වතුර බෝතල්. මේ ලංකාවෙන් ගත්ත පිටි වර්ග. එතකොට කො මේකේ හාල් නෑනේ. මේකේ තියෙනවා අඹේවල කිරි පැකට්, මංචි බිස්කට්. කො මේකේ හාල් නෑනේ. දැන් මේ කො ඉන්න බලන්න. දැන් මේ තව ඒ විදියම දැන් මේ විදියට ඇසුරුම් කරලා මේ බෑග් එක මේ විදිය ඇසුරුම් දාලා තමයි දීලා තියෙන්නේ. මේ තියෙන්නේ ඔන්න තියෙනවා. දැන් එකට ප්‍රශ්නේ මේ විදිය පැකට් දුන්නම මේක ඇතුලේ තිබිලා නෑනේ දෙයියනේ හාල්. මේ උරය පමණයි යොදාගත්තේ. දැන් මොකද්ද මේක කරේ? දැන් සාදාචාරාත්මක මාධ්‍යයක් නම් මේ ප්‍රශ්නය පැන නැගිච්ච ගමන් හරිද? දැන් මේක ප්‍රශ්නේ ඇති කරේ කවුද කියන්නකෝ? මේක මේ ලැබිච්ච මිනිස්සු ඇවිල්ලා පැමිණිලි කරාද මේ බඩු වල මෙන්න මේක එක්ස්පයර් පැනලයි කියලා මේ හාල් බෑග් එකේ හාල් කල්ලිකුත් වෙලා කියලා මිනිස්සු ඇවිල්ලා කිව්වොත් මොකද මේ වල හාල් නෑනේ. මේක ඇවිල්ලා කිව්වේ අර ඉන්දියානු මාධ්‍යකාරයෝ සෙට් එක. ඉන්දියාවේ ජනතාවත් නෙමෙයි. ඉන්දියාවේ ජනතාවට ලංකාවේ මිනිස්සුන්ගේ තියෙන ගෞරවයක් නැති වෙන විදියට ඉන්දියානු ඒ රජයට ලංකාවේ මිනිස්සුන්ගේ ගෞරවය තියෙන එකක් නැති වෙන විදියට තමයි ඉන්දියාවේ මාධ්‍ය මේ කැත වැඩේ කරේ. මේක කෙලින්ම මේ සම්බන්ධයෙන් පාකිස්තානු රජයේ තානාපති කාර්යාලය හෝ මේක බෙදන්න එකතු වෙච්ච ශ්‍රී ලංකා ගුවන් හමුදාව යුද හමුදාවෙන් ඇහුවනම් ඕන කෙනෙක් දන්න ඕන කෙනෙකුට ක්ලැරිෆයි කරන්න තිබුණා. සාමාන්‍ය මාධ්‍ය සදාචාරය ඒකනේ. චෝදනාවක් ආපුවම ෆොටෝ එකක් තියෙනකොට ඒක ගෙනියලා අහන්න ඕනේනේ. මේ ඇහුව හැටි කෙලින්ම මඩම ගහලා මේ flood relief diplomacy gone wrong. Pakistan ships expired food aid to Sri Lanka. The print. මේකද මාධ්‍ය සදාචාරය. මේක ඇහුවනම් ඕනම කෙනෙක් කියනවා මේකේ තිබුණේ නැහැ හාල්. මේක මේ පරණ හාල් බෑග් වල දාලා තමයි මේ බඩු ටික දීලා දෙන්නේ. ඒකත් එයා ඩ්‍රොප් කරන හින්දාත් ඒ වගේම වෙනත් කරුණු කාරණා කරන හින්දාත් ඒ
අපි දන්නවා උස්සගෙන යන්න මෙහෙම කරනකොට මේ තියෙන මේකේ ලස්සන හැන්ඩල් එකක් තියෙනවා. මේ දේවල් කරන්න හැකියාව තියෙනවා. මේකට හින්දා තමයි මේ බෑග් එකේ දාලා තියෙන්නේ. සොපින් එකක දාලා මේ ප්ලාස්ටික් බෑග් කෑල්ල එකක දාලා මේක ඩොග් ගාලා බිම ඇතරියොත් මේකේ තියෙන බඩු ටික ඔක්කොම CC එකට යනවා. ඒ වගේම වතුරට අහුවෙන්නේ නැති වෙන්න තමයි පොලිතීන් වලක් දාලා වැටුනොත් විසික් වෙන්නේ නැති වෙන්න උස්සගෙන යන්න ලේසි වෙන්න තමයි මේ රෙදි බෑග් වලක් දාලා මේක දීලා තියෙන්නේ. දැන් මේගොල්ලෝ හැම දෙය ගැනම හිතලා අපේ රටේ ජනතාවට ආදරය තියෙන හින්දා රටක් හැටියට එදා කාලේ නම් පාකිස්තානය ඉන්දියාව මේ සියලුම රටවල් අපේ රටට ආදරය කරන ඒ රටවල් කටයුතු කරද්දී මේ කොහෙදෝ ඉන්න ඉන්දියාවේ මාධ්‍ය මේක යොදාගෙන ඉන්දියාවයි පාකිස්තානයයි අතර තියෙන අර්බුදයට මේ තමන්ගේ දේශපාලන ගේම් ගහන්න මේ රටේ මිනිස්සුන්ගේ කඳුළු යොදා ගන්නවා. මේ රටේ මිනිස්සුන්ගේ අසරණභාවය මේ වෙලා තියෙන ව්‍යසනය තුල අසරණ වෙච්ච මිනිස්සු යොදාගෙන තමන්ගේ කූට දේශපාලන ගේම් ඉන්දියානු මාධ්‍ය කූට දේශපාලන ගේම් ඉන්දියානු රජයේද අපි දන්නේ නැහැ. හැබැයි ඒ කූට දේශපාලන ගේම් කරන්න ගිහිල්ලා තමයි අද මේ தත්ත්වය ඇති කරලා තියෙන්නේ. අපි ඉන්දියාවේ මාධ්‍යෙන් ඉල්ලන්නේ නැහැ මේක මෙහෙම කියන්න ඕනේ අරම කියන්න ඕනේ නෑ. ඔබලා මාධ්‍ය සදාචාරයක් තිබුණා මේක ඇත්තද නැත්තද කියලා විමර්ශනයක් ඉස්සලාම අහලා ඉන්න. ඒ පාර්ශවයකින් රජයෙන් ශ්‍රී ලංකා රජයෙන් හරි අහලා ඉන්න. එහෙම කරන්නේ නැතුව මඩ ගහලා ඔබලාට පාකිස්තානයයි ඉන්දියාවයි අතර මොන හරි දේශ සීමා ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක දේශ සීමාවලදී විසඳ ගන්න. ඒත් මේ ලංකාවේ අසරණ වෙච්ච මේ වෙලාවේ කඳුළු හලාගෙන ඉන්න මිනිස්සු තමන්ගේ ගෙවල් නැති වෙලා ගෙවල් දැන් කීයද 15000කටත් එහා නැති වෙලා තියෙන මේ අසරණ වෙච්ච මිනිස්සුන්ට ගෙනියන බඩු මල්ල යොදාගෙන තමන්ගේ දේශපාලන ගේම් ගහන්න හදන්න එපා කියන ඉල්ලීම තමයි අපිට කරන්න තියෙන්නේ. දැන් මේ ප්‍රශ්නේ ඇති වුණාම මේක සමාජ මාධ්‍ය තුල එනකොට මේ පෝස්ට් වලට මෙන්න මේ පෝස්ට් වලට කමෙන්ට් දාන්නේ කවුද? මේවට කමෙන්ට් දාන අපේ ලංකාවේ මිනිස්සු දාලා කියන ඔක්කොම මිනිස්සු මේකේ හාල් නෙමේ තියෙන්නේ මොනවද මේ කියන්නේ කියලා අමු සුද්ධ සිංහලෙන් කියලා තියෙනවා මේ පෝස්ට් වල. මේවා ලැබිච්ච මිනිස්සු තමන්ගේ වල ෆොටෝ දාලා කියනවා මේකේ හාල් නෙමේ තිබුණේ මේ බිස්කට් අරව මේවා මෙන්න මෙව්වක් තිබුණේ කියලා. එතකොට මේවා ලංකාවේදී ගත්ත මිලදී ගත්ත දේවල් මේවා එකක්වත් කල්පැනලා නැහැ. ඉතින් දැන් ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රශ්නේ ඇති කරේ වෙන රටක මාධ්‍ය වලට ඕන විදියට. තමන් ඒ ලංකාවෙත් ඉන්න අය ඒ රටවල් වලින් අයගෙන් අරගෙන සල්ලි අරගෙන තමන්ගේ බඩවියත රැක ගන්නවා නම් ඒක අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ රටේ ස්වෛරීභාවයට මේ රටේ මිනිසුන්ගේ ජාතික සමගියට හානි කරන විදියට මේ විදිය ගොම් බూరు වැඩ කරන්න හොඳ නැහැ කියන එක මතක් කරලා දෙනවා. මේ පළවෙනි වතාව නෙමෙයිනි ඉන්දියානු මාධ්‍ය ඉම්රාන් ખાන් සම්බන්ධයෙන් ලොකු කුකුසක් ඇති කරලා පාකිස්තානය තුල බංග්ලාදේශය මේ රටවල් තුල අස්ථාවරභාවය ඇති කරන්න හදනවා. අස්ථාවරත්වය ඇති කරන්න හදනවා. තමන්ගේ මහා දේවල් වැඩ කටයුතු තමන්ගේ දේශපාලනය කරගන්න. තමන්ගේ දේශපාලන අපි දන්නවා ඉදිරි මාස කිහිපෙදී ඉන්දියාවේ මැතිවරණ කිහිපයක් වෙනවා. ඉතින් ඒ දේශපාලන මැතිවරණ සඳහා මේ රටේ ඇතුලේ නැති ප්‍රශ්න ඇති කරලා මේ රටේ මිනිස්සුන්ව නොමග යවලා මේ රටේ මිනිස්සු අතර ජාතිවාදය ආගම්වාදය වපුරවලා මේ රටේ මිනිසුන් අතර ජාතීන් අතර අසමගිය ඇති වෙන ආකාරයෙන් බොරු වපුරවන්න එපා කියන ඉල්ලීම තමයි ඉන්දියාව මාධ්‍ය වලින් කරන්නේ. ඉන්දියාවේ මාධ්‍ය මේ රටේ අපි මිනිස්සු හැටියට ලංකාවේ ප්‍රවැසෙන හැටියට දන්නවා ඉන්දියාවේ මිනිස්සු මේවා අනුමත කරන්නේ නැහැ. මේ විදිය කුප්ප මේ විදිය ගූ වැඩ මේ අනුමත කරන්නේ නැහැ. මේ විදියට වැඩ කරන එක අනුමත කරන්නේ නැහැ ඉන්දියාවේ මිනිස්සු. හැබැයි ඉන්දියාවේ මාධ්‍ය ඒක සිදු කරනවා. ඉතින් ඒ හින්දා අපි දන්නවා ඉන්දියාවේ රටක් හැටියට අපිට ආදරේ අපි ඉතා ගෞරවයෙන් ඒගොල්ලොන්ගේ ඒ උදව් ඒ සියල්ල අපි බාර ගන්නවා. ඒකේ කිසි ගැටලුවක් නැහැ. අපිට මේ වෙලාවේ අවශ්‍ය කරන සහාය ලබා දීම සම්බන්ධයෙන් ඉන්දියානු රජයට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඉන්දියාවේ ජනතාවට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. පාකිස්තානයේ බංග්ලාදේශයේ මේ සියලුම අපිට මේ සහාය ලබා දෙන අයියලා අපේ රට වටේ ඉන්න අයියලා සෙට් එකේ අපිට ලැබෙන සහායට අපි ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. අපි ඒගොල්ලන්ට ආදරය කරනවා. ඒ ජනතාවටත් ආදරය කරනවා. ඒ රටවලටත් ආදරය කරනවා. හැබැයි ඒ කවුරු හරි එක අයියා කෙනෙක් ඉන්නවනේ එයාගෙන් විතරයි මේකේ සියල්ල සිදු වෙන්න ඕනේ. මේ ලංකාවට සියල්ල දෙන්නේ හරියට දේවල් කරන්නේ ඒ අයියා විතරයි.
අනිත් අය අනිත් රටවල් එපා කියන ස්ථාවරයේ ඉන්නවනම් අනිත් රටවල් වල වැඩ බාලයි කියන ස්ථාවරයට ගේන්න බොරු ප්‍රචාර සිදු කරනවා නම් බංකොලොත් දේශපාලන ගේම් ගහනවා නම් ලංකාව ඇතුලේ ඒක අපි පිළිගන්නේ නැහැ. ඒ වගේම මේ ඇතම් ද්‍රව්‍ය වල මුල් රූට් වල තියෙන තැන් හොයන්න ගියොත් එහෙම ඉන්දියාවෙත් සම්බන්ධකම් තියෙනවා. එතකොට දැන් මේ පාකිස්තානු රජය ඇවිල්ලා ලංකාවට ඇවිල්ලා මේ පාකිස්තානෙන් බඩුම ඕනේ කියලා එහෙම එකක් මෙතන තිබුණේ නැහැ. මොකද ඒ වෙලාවේ කාලයක් නැහැ. ෂිප්මන්ට් එනකන් ඉන්න විදියක් නැහැ. ඒ වෙලාවේ ඒගොල්ලන්ට තිබිච්ච දේ තමයි ඒගොල්ලොන්ගේ අතේ තිබිච්ච මූල්‍යමය පහසුකම් යොදාගෙන ඒ නැවේ නෞකාවේ ඒ සියලු දෙනා එකතු වෙලා තමයි මේක කරේ. ඉතින් අපි මේ නෞකාවේ ඒ කපිතාන්වරයා ඇතුළු ඒ සියලු දෙනාට අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ පාකිස්තානයේ රජයේ වැඩපිළිවෙලට අපි ස්තුතිවන්ත වෙනවා. ඒ රටේ දේශපාලන නායකත්වයට හා පුරවැසි නායකත්වයට අපි ස්තුතිවන්ත වෙනවා. මොකද මේ වෙලාවේ ලංකාව තියෙන අර්බුදයක ඒ අර්බුදයෙන් ගොඩ යන්න නම් අපිට ලැබෙන දේ අපි ලබා ගන්නවා වගේ මේක නිසියාකාරව බෙදා ගන්නවා වගේම අපි හොඳ හිතෙන් කරන මිනිස්සුන්ට කරන දේවල් විවේචනය කරලා ඒ උදව් කරන මිනිහව වටන්න මේක ඇතුලේ දේශපාලන ගේම් ගහන්න ඉඩ තියන්න බෑ පුරවැසියන් හැටියට. ඒක මතක් කරමින් මම අවසන් කරන්නේ මෙච්චරයි. අපිට අපේ රටේ ස්වෛරීත්වය ඉතා වැදගත්. අපේ රට වෙන රටක කොටසක් කියලා ව්‍යුහයක් හදාගෙන වැඩ කරන්නේ කොයි රටද කියලා මේ රටේ මිනිස්සු දන්නවා. ඒ වගේම අපේ රටට කොන්දේසි විරහිතව එක පැත්තකින් අපේ රටේ ඇතුලේ ජාතීනාගම් අතර අසමගිය ඇති වෙන්න රට දෙකකට කඩන්න අවශ්‍ය ව්‍යාපෘති ක්‍රියාත්මක කරමින් ඒ පැත්තේ දේශපාලනය කරපු රට මොකද්ද කියලාත් ඒ වගේ වෙලාවල් වල කොන්දේසි විරහිතව ලංකාවට සහාය දුන්න රටවල් මොනවද කියලාත් මේ රටේ මිනිස්සුන්ට පූර්ණ අවබෝධයක් තියෙනවා. එහෙනම් කරුණාකරලා මේ ජාතිවාදී ආගම්වාදී වැඩ මේ රට තුල අවශ්‍යන විදිය පේනවාද විවිධ රටවල මාධ්‍ය තමන්ගේ ගේම් සඳහා ඒවාට එදා අපි අර නයි කැලණි ගඟේ නයියක් ගියා ඒක වගේ බොරු හදලා මේ රටේ දේශපාලන විප්ලව හා අස්ථාවරත්වය ඇති කරන ගේම් ගහනවට වඩා මං හිතනවා ඇත්ත කතා කරලා ඒ ආකාරයෙන් කටයුතු කරනවා නම් දේශපාලනය ඔබටත් මටත් ඉතා රුචික දෙයක් වෙන්නට පුළුවන්. මොකද මේ වෙලාවේ පුරවැසියෝ කැමතිම නැති දෙයක් තමයි මේක දේශපාලනීකරණය කරගෙන ලංකාවේ විපක්ෂයේද ආණ්ඩු පක්ෂයේද නෙමෙයි කිසිම දේශපාලනයක් මේකට සම්බන්ධ වෙනවට කැමති නෑ. රටවල් අපිට උදව් කරන්නේ ශ්‍රී ලංකාවේ පුරවැසියන්ට අසරණ වෙච්ච ජනතාවට මිසක් ඒක හරහා වුන් බලාපොරොත්තු වෙනවා නම් මේ රට තුල ජාතීනාගම් අතර ප්‍රශ්නයක් ඇති කරලා ඒ හරහා තමන්ගේ දේශපාලන ව්‍යාපාරයට ඒ රටේ තව සහායක් ලබා ගන්න ඒවක් හැත වැඩ. ඒවට අපි කැමැත්තක් නැහැ. ඒ වගේම අපි ඒවා ප්‍රතික්ෂේප කරනවා. ඒ වගේම පුරවැසියන් හැටියට මේ විදිය බොරු පතුරු වීම පැතරවුවට අපි අහු වෙන්නේ නැහැ. අපි ශක්තිමත්ව මේවට මුහුණ දෙන්නවා කියන පණිවිඩය ලබා දෙමින් ශ්‍රී ලාංකිකයන් ලෙස මේ වෙලාවේ එකට හිටගමු, ශක්තිමත් වෙමු, අපේ රට ගොඩගමු, අපේ රට තිබුණට වඩා යහපත් තත්වයකට ගේන්න කටයුතු කරමු. යුක්තිය අහිමි නොකර ඇත්ත වෙනුවෙන් මේ රටේ යුක්තිය වෙනුවෙන් ලස්සන රටක් ගොඩනගමු. ආදරය අරගලයට ජය වේවා. මගේ නම චිරන් තමරසිංහ, සිවිල් අයිතිවාසිකම් හා මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරී. බොහොම ස්තුතියි.